මචා. සකල සතම මචං කිව්වේ ඔයාට නෙමෙයි. මචං නැගිටපන් නැගිටපන්. උඹ අද දන්සල් යන්නේ නෑ කියලා අපිට කියලා අපිව හරලා ෂේපෙට කෑල්ලත් එක්ක දන්සල් කන්න පැන්නනේ. දන්නේ නැද්ද බං? ධෝනි කියද්දින් බෑ කියන්න බෑනේ ඉතින්. මුසාවාදා වේරමණී. කෙල්ලෝ වෙන ඕනේ වැඩකට හොඳයි. නමුත් දන්සල් වඳින්න සරිල්ලේ. ඇයි කෙල්ලෝ එක්ක ගියහම දන්සල් යැවෙන්නේ නැද්ද? යැවෙනවා. හැබැයි අමාරුයි. කඩල කන්න බෑ කියයි, බෙලි මල් කන්න බෑ කියයි, කන්න බෑ කියයි, බත් ගුලි ලොකු වැඩි කියයි. කොල්ලෝ එක්ක ගියා නම් පොල් පලා එක්ක කළු ගල් දුන්නත් දන්සල කාලා එන්න. මොනවා වුණත් ධෝනිට එහෙම කියන එක හරි නෑ නේ. මචං කෑල්ල එක්ක ගියාම අවුවේ ඉන්න බෑ. පොලිමේ යන්න බෑ. අනේ කකුල් රිදෙනවා. ඔන්න ඔහොම අඳෝනා ගොඩ. කොල්ලෝ එක්ක ගියා නම් පැය 6ක් 7ක් හරි ගිනි සක්කුවට අවුවේ පොලිමේ ඉඳලා දන්සලේ දොර දිහා හරි බලලා එන්නේ. මුගේ නම් කට වක්කඩයක් වගේ බබා. මචං උඹ කෑල්ලත් එක්ක ආවම වෙන කෑල්ලකට ඇහැක්වත් ගන්න විදියක් නෑනේ. කොල්ලොත් එක්ක ආව නම් උඹ බිසෝවරු පිරිවරන් ඉන්න අක්බාර් රජතුමා වගේ කරලා යවන්නේ. අඩෝ සොරි බං හැලුවට. මචං දවස් 364ක්ම අපේ මනස දන්සල් දාලා කෙල්ලොන්ට කන්න දීලා තියෙන්නේ. වෙසක් දවසට උඹ නිවාඩු දාලා දන්සල් කාපන්. දන්සල් වඳින්න ඉතින් යන්න කෙල්ලෙක්වත් නෑ. තමුසෙක තියෙන මරි මොංගල්කමට මෙයාට නම් ඉතින් මං ඉන්නවනේ. ඒක නම් ඇත්ත. ඔයා ඉතින් මගේනේ. ජාතක පොතෙන් අරන් දන්සලෙන් දුවන්න දෙන්න. කුණාල ජාතකයට අනුව මේ කෙල්ල මගේ කියලා කියන්න බෑ මචං. මොන? නතා ඒකස්සන දින්නං ආපනෝව පසාරිතෝ යෝතා මහියන්ති මඤ්ඤෙය්‍ය වාතං ජාලේන බාධයෝ. ඒ මොකද්ද ඒ? ස්ත්‍රිය කිසිවෙකුට අයිතිය කිය නොහැක. යම් කෙනෙක් ස්ත්‍රිය මාගේ සිතන්නේ නම් ඔහු දැල්ලකින් සුළඟ වළක්වන්නාක් මෙන් මෝඩ වැඩක් කරයි. සකල සතම බොදු බැතියෙන් නමදින දුර හැර හැම.